ගෙදර තියෙන Wi-Fi router එකේ password එක අමතක වුණොත් password එක නැතුව ඔයාලා කොහොමද ඔයාලගේ Wi-Fi router එක connect කරන්නේ? බලන්න router එකේ උඩ හරි පහළ හරි කොහේ හරි පැත්තක ඇති password එක දෙන්නේ නැතුව මගේ Wi-Fi router එක මගේ laptop එකත් එක්ක connect වුණා. අයිබෝන් සියලුම දෙනාට හදිස්සියකදීවත් ඔයාලගේ ගෙදර තියෙන Wi-Fi router එකේ password එක අමතක වුණොත් ඔයාලා කොහොමද මේ password එක ආපහු අරගන්නේ? ඒ වගේම password එක නැතුව ඔයාලා කොහොමද ඔයාලගේ Wi-Fi router එක connect කරන්නේ? අද කියලා දෙන්නේ මෙන්න මේ ගැන. ඉතින් ඔයාලා හොඳට බලන්න ඔයාලගේ ගෙදර තියෙන Wi-Fi router එකේ ඇති WPS කියලා බටන් එක. ඉතින් මේක ගොඩක් Wi-Fi routers වල තියෙන දෙයක් WPS කියන බටන් එක. ඉතින් ඔයා හොඳට ඔයාලගේ Wi-Fi router එක අරගෙන බලන්න router එකේ උඩ හරි පහළ හරි කොහේ හරි පැත්තක ඇති WPS කියලා බටන් එක. ඉතින් මෙන්න මේ WPS කියන බටන් එක තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට මගේ laptop එක අරගෙන මගේ laptop එකේ Wi-Fi වලට යනවා මෙතනින්. මේ විදිහට මගේ router එක මෙතන පෙන්නනවා. මම මෙතන මේ connect කියන එකට click කරොත් එහෙම ඔයාලට පෙන්නනවා මෙතන මගේ router එක connect කරන්න නම් මෙතන මම password එක දෙන්න ඕනි. දැන් මම ඔයාලට පෙන්නනවා මම කොහොමද මෙතන password එක නැතුව මගේ router එක connect කරන්න කියලා. ඉතින් මම මේ විදිහට මගේ Wi-Fi router එකේ තියෙන WPS කියන බටන් එක උඩ මේ විදිහට press කරගෙන ඉන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට මගේ router එකේ Wi-Fi off කරලා on කරනවා. ඊට පස්සේ මම මෙතන click කරලා මෙතන connect කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මෙතන getting settings from the router කියලා ගිහිල්ලා password එක දෙන්නේ නැතුව මගේ Wi-Fi router එක මගේ laptop එකත් එක්ක connect වුණා. ඉතින් අපි දැන් බලමු අපේ මේ password එක දන්නේ නැති router එකේ password එකත් අපි කොහොමද හොයාගන්නේ කියලා. මම මේ විදිහට මගේ දැන් router එකත් එක්ක මේක connect කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ විදිහට මගේ laptop එකේ search bar එකට ගිහිල්ලා මෙතන search කරනවා control panel කියලා. මේ විදිහට control panel කියලා search කළා මම මේකේ control panel එකට ගියාට පස්සේ මට මෙතන බලා ගන්න හම්බ වෙනවා network and sharing center කියලා. මම මේකට යනවා. මේකේ network and sharing center කියන එකට ගියාට පස්සේ අපිට මේකේ බලා ගන්න හම්බ වෙනවා මෙන්න මෙතන මගේ router එක පෙන්නනවා. ඉතින් ඔයත් බලන්න මේක connect කරාට පස්සේ WPS වලින් ඔයාගේ router එක connect කරගත්තට පස්සේ ඔයත් control panel වලට ආවම මේ විදිහට ඔයාගේ router එක පෙන්නයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනක් එනවා. මෙතන තියෙනවා wireless properties කියලා. මෙතන wireless properties වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මෙතන connection එකට එහා පැත්තේ security කියලා තැනක් තියෙනවා. මේකේ security කියන එකේ පහළම මෙන්න මෙතන මේ විදිහට ටික් එකක් දානවා. ඊට පස්සේ ඔන්න මගේ Wi-Fi router එකේ තියෙන password එක මෙතන පෙන්නනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට තමයි හදිස්සියකදීවත් අපේ ගෙදර තියෙන Wi-Fi router එකේ password එක අමතක වුණොත් අපි මේ password එක හොයාගන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලා ඊළඟට අහන ප්‍රශ්න තමයි මේක අපේ smartphone එකෙන් කරන්න බැරිද? ඇත්තටම මේක අලුත් versions වලට දීලා නැහැ මේ WPS කියන එක. හැබැයි ඔයාලගේ phone එක ටිකක් විතර පරණ version එකක් නම් බලන්න ගොඩක් දුරට මේකේ Wi-Fi settings වලට ගියාට පස්සේ WPS කියලා තැනක් බලා ගන්න හම්බ වෙයි. ඒ වගේම තමයි හදිසියෙත් ඔයාලට laptop එකක් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවෙක්ගේ laptop එකකට router එක මේ විදිහට WPS වලින් connect කරලා ඔයාලගේ password එක හොයාගන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන තේ කියලා. වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ bell icon එකත් click කරන්න. මොකද මම මේ වගේම වැදගත් වෙන තව videos ගොඩක් ඉස්සරහට මම මගේ YouTube channel එකෙන් අරගෙන යනවා. එතකොට subscribe කරලා තිබ්බොත් ඔයාලට ඉක්මනට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම ඔයාලගේ ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වීඩියෝ එක. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් හැම දෙයක්ම මතකව පහළ තියෙන comment section එකකින් comment කරන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් like කරන්න අමතක කරන්න එපා. මතක ඇතුව නොදන්න යාළුවන්ට මේ ගැන දැනගන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි අමතක කරන්නේ නැතුව ඔයාලගේ මේ ගැන දන්නේ නැති යාළුවන්ට දැනගන්න වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේම වැදගත් වෙන දෙයක් අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.